අමාත්‍ය මනුෂ්‍ය නානක්කර මහතාගේ ප්‍රධානත්වයෙන්ුයි මෙම වැඩසටහන ක්‍රියාත්මක වන්නේ. විදේශ රැකියා අවස්ථා උදා කර දීම මෙන්ම කම්කරු ගැටළු වලට විසඳුම් ලබා දීමද මෙහිදී සිදුවනවා. රැකියා බැංකු සඳහා ලියාපදිංචි කිරීම පුහුණු වැඩමුළු ආදියද ජයගම ශ්‍රී ලංකා වැඩපිළිවෙළට ඇතුළත්. විගමනික ශ්‍රමිකයන්ට උපහාර පිදීම හා ඔවුන්ගේ පවුල්වල දරුවන්ට සහාය වීමද මේ යටතේ සිදුවනවා. කම්කරු හා විදේශ රැකියා අමාත්‍යංශයේ මගිනුයි මෙය ක්‍රියාත්මක කරන්නේ. රැකියා බැංකු සඳහා ලියාපදිංචි කිරීම මෙන්ම පාරහා පුහුණු අවස්ථාව වෙනුවෙන් වැඩමුළු ආදියද ක්‍රියාත්මක වනවා. ප්‍රදේශීය ජනතා නියෝජිතින් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්වසෙන්නවා. දේශපාලන අමතක කරන්න, රට ගොඩනගන්න එකතු වෙන්න, මගෙන් පටන් ගන්න, දියුණු රටක් හදන්න, 20:48ටත් මෙහයින් මේ රට දියුණු රටක් බවට පත් කරන්න අපි ඕගොල්ලෝ එකතුනොත් පුළුවන්. ඊයේ රාත්‍රියේ IMF 3 වෙනි වාර්ගිකය අනුමත වුණා. හැමෝම කිව්වේ IMF එකෙන් අපිට සහයෝගය හම්බෙන්නේ නැහැ කියලා. රටට නැවත වතාවක් ආයෝජන එන්න පුළුවන් වෙන ගිවිසුම් ටික ගත්සන් කරන්න පටන් ගන්නවා. ලෝකේ බොහෝ රටවල් බලාගෙන ඉන්නවා ආයෝජන අරගෙන එන්න. හැබැයි මේක ආපස්සට හරව ගන්නේ නැතුව ඉස්සරහට යන්න, දියුණු රටක් හදන්න මගෙන් පටන් ගමු දුවේ පුතේ. තම තමන් පටන් ගමු.